ඔව්. එකපාර පොඩ්ඩක් මේ ඉන්ටර්නෙට් වල පොඩි අවුලක් වෙලා තමයි මං අයින් උනේ. එතකොට දැන් අපි ගැටලුවට ගියාම දැන් මේ ගානේ චතුරස්‍රය දැන් අපි ආවා මේ දැන් මෙතන මේ මෙහෙම දීලා තියෙනවා මෙතන දෙපැත්තේ දුරවල් දෙක සමානයි කියලා දීලා තියෙනවා මට එතන ඉස්සෙල්ලා ඒක ඔයගොල්ලන්ට දෙන්න බැරි වුණා මෙතන කේන්ද්‍රය එතකොට මේ වයිව තමයි යහන්නේ එතකොට මෙතන 55යි එතකොට මෙයා 90 වෙනවා අනිවාර්යයෙන් දීලා නැති වුණාට අපි දන්නවා ඒක මධ්‍ය ලක්ෂයට යා කරන රේඛාවෙ හින්දා ඊට පස්සේ මේක අපි හොයාගත්ත 35යි කියලා දැන් මේ කෝණය 80යි කියලා දීලා තියෙනවා එතකොට අපි දන්නවා මේ වෘත්ත චතුරස්‍රය මේ බාහිර කෝණය. ඒ බාහිර කෝණයේ අගය ඊට අභ්‍යන්තර සම්මුඛ කෝණයේ අගයට සමානයි. එහෙනම් y එකතු කිරීම 35 අගය සමාන වෙනවා දරුවනේ අංශක 80ට. එහෙනම් y සමානයි 80න් අඩු කිරීම 35. මේ 80න් අපි 35ක් අඩු කරනවා. එතකොට 80න් 35ක් අඩු කරාම එන්නේ කීයද? 7න් 3ක් 4යි. ඔබේ උත්තරේ අංශක 45යි. දුව කිව්වා හරි. අංශක 45යි. ඔන්න. ඒ ගිය අවුරුද්දේ ගාන. දෙදස් 16 අවුරුද්දේ ගැටලුව ඔන්න මම දෙන්න හදන්නේ. සෙකන්ඩ් පේපර් එකේ ආවේ 2016 අවුරුද්දේ 9 වෙනි ගාන. ඔන්න සටහන් කරගමු. මේකේ දීලා තියෙනවා දරුවනි මේ විදිහට වෘත්තයක්. මේ වෘත්තේ ඊට පස්සේ මෙතන ජායක් තියෙනවා. මෙතනත් ජායක් තියෙනවා. ඔය විදිහට සම්බන්ධයි. ඊට පස්සේ දැන් මෙහෙම අඳලා තියෙනවා. මෙතන වෘත්තයේ කේන්ද්‍රය O පොඩක් ඉන්න පොඩි වැරදීමක් තියෙන එකේ. මේකේ මෙහෙම තියෙනවා ඡායා මෙතන ඉඳන් තමයි තියෙන්නේ මේ ජායේ මධ්‍ය ලක්ෂයට යා වෙනවා ඔන්න මේක මෙහෙම මෙතන ඉඳන් කොහොමද සර් ඔව් පේන්නේ නැද්ද සර් කලින් ගානේ උත්තරේ මොකද්ද? කලින් ගානේ උත්තරේ අංශක 45 තේරුම් නැද්ද ඒක නෑ සර් කට් වෙලා ගියා සර් පෙවුන්නේ නෑ. ඔව් කලින් ගාන ආයි මම පොඩ්ඩක් හදන්න දෙන්න අතන අර අංශක 35 වෙනකන් ආව නේද ඔව් කලින් ගාන නැවත පොඩ්ඩක් මම පෙන්නන්න දෙන්නම් කරන විදිය මෙහෙමනේ ඔන්න බලා ගන්න මම ඉක්මනින් පෙන්නන්නම් මේ විදිහට තියෙනවා මෙතන
ඔන්නමනේ තිබුණේ රූපේ. ඔන්න. ඒතර මෙතන කේන්ද්‍රය. ඕ. මෙයා 55යි. එතකොට මෙතන මධ්‍ය ලක්ෂ මේ දෙපැත්තේ දුරවල් දෙක සමාන. මේ කේන්ද්‍රය. ඒතර මෙතන තමයි y දීලා තිබුණේ. මෙතන 80යි. y ඇහුවේ. එතකොට අපි මෙතන භාවිතා කරා එක ප්‍රමේයයක් තමයි මේ වෘත්තයක කේන්ද්‍රයේ ඉඳන් ජායක මධ්‍ය ලක්ෂයට අඳිනු ලබන රේඛාවෙන් මේ ජායේ මධ්‍ය ලක්ෂයයි කේන්ද්‍රයයි යාකන රේඛාව ජායට ලම්බක වෙනවා. එතකොට අපි මෙතන 90 හඳුනාගත්තා. ඊට පස්සේ අභ්‍යන්තර කෝණ ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණයික අංශක 180 හින්දා මෙතන අපි කෝණේ ගත්තා. එතකොට මෙතන 90න් අඩු කරා 55. එතකොට මෙතන ආව 35. මෙයා 35යි. එතකොට උන තව ප්‍රමේයයක්. මොකද්ද? ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ ඓක්‍යය කියන එක. ඊළඟට අපි ඌර්ධ චතුරාර්ය ප්‍රමේය ගත්තා. ඌර්ධ චතුරාර්යයක පාදයක් දික් කරාම හැදෙන බාහිර කෝණය. අයනොද මාව? නුවන්ක මාව ඇහෙනවද? ඔව් සර්. ස්ක්‍රීන් එක ෂෙයා වෙලාද? ඔව් සර්. හරි. බාහිර කෝණය ඊට අභ්‍යන්තර සම්මුඛ කෝණයට සමානයි. නේ? ඒක. ඒ අනුව තමයි මෙතන 80යිනේ. මෙයා දැන් වෘත්ත චතුරාර්යයන්නේ මේ ශීර්ෂ අතර එකම වෘත්තයක් මත පිහිටනවානේ. මෙයා. එතකොට මේ කෝණය තමයි මේ බාහිර කෝණය ඊට අභ්‍යන්තර සම්මුඛ කෝණය. ඒතර තමයි y එකතු කිරීම 35 80ට සමාන කරේ. එතකොට y සමානයි 80න් 35ක් අඩු කරා. එතකොට 45යි. හරිද දුව? හරි. හරි. ඔන්න දැන් මම ඔයගලන්ට දෙන්න හදන්නේ මේ 2016 පේපර් එකේ ගාන 2016 පේපර් එකේ පොඩ්ඩක් මේ ඉන්ටර්නෙට් වල පොඩි මේ දුර්වලකමක් ඉඳ තමයි පොඩ්ඩ මේ එකපාර කනෙක්ෂන් නවතිනවා. බලමු. මෙන්න මේ විදිහට එනවා වෘත්තය. ඊට පස්සේ මෙහෙම තියෙනවා ජායක්. ජායක් තියෙනවා. මෙතනක් තියෙනවා ජායක්. මෙතනත් කොහොම ජායක් තියෙනවා. මෙතන ඉඳන් මෙමෙ ජායේ මෙයාගේ මධ්‍ය ලක්ෂයට යාවෙනවා. මෙතන කේන්ද්‍රය ඔන්න ඔහොම. ඒ කියන්නේ මෙතන O වෘත්තයේ කේන්ද්‍රය, මෙතන D මේ දෙපැත්තේ දුරවල් දෙක සමානයි. පොට්ටක් රූපේ වෙනස් වෙන්න ඕන. ඔන්නම තියෙනවා. දැන් හරි. 9 වෙනි ගාන 2016 පොළොව. රූපයේ දැක්වෙන වෘත්තයේ O කේන්ද්‍රය වන අතර AB BC AC ජායන් ලියා ගන්න අවශ්‍ය නැහැ. ඔබට පේනවනේ. P අනු AB හි මධ්‍ය ලක්ෂය. ඒකත් පැහැදිලි. P සිට O හරහා ඇඳි රේඛාව D හිදී BC හමු වේ. ඒකත් හරි. AOP අංශක x වේ. ඔබට දෙන්නේ x ඇසුරෙන් ACD සොයා AODC වෘත්ත චතුරස්‍රයක් බව පෙන්වන්න.
වෘත්ත චතුරස්‍රයක් බව පෙන්වන්න. ACD කෝණය හොයලා ACD කෝණය x ඇසුරෙන් ඔබෙන් අහනවා ACD ඊට පස්සේ AODC වෘත්ත චතුරස්‍රයක් බව පෙන්වන්න. හරි. අවස්ථාව දෙන්නම් උත්සාහ කරන්න සෙකන්ඩ් පේපර් එකේ ගැටලුවක් මිනිත්තු 18ක් වුණාට මිනිත්තු 5ක් වගේ කරන්න උත්සාහ කරන්න. හේතු සහිතව පැහැදිලි කරන්න. බව පෙන්වන්න කියලා තියෙන්නේ. හරි? බව පෙන්වන්න. ඒකට හේතු අනිවාර්යෙන්ම ඕන. ඔබ උත්සාහ කරන්න.
හරිද දරුවනේ?
හරි නේද? වෙලාව ඇති නේද? සාකච්ඡා කරමුද? කොහොමද වෙන්නේ? අපිට පැහැදිලි කරන්න බලන්න නුවන්ක කොහොමද ගත්තේ? ACD කොහොමද ගත්තේ? සර් හ්ම්. සර් ඒකට පොඩි නිර්මාණයක් කරන්න ඕන. මොකද්ද කරපු නිර්මාණය? OB අරය යා කර. OB යා කරන්න ඕනනේ. ඔව් සර්. OB යා කරනවා අපි. OB යා කරා කියන්න ඊට පස්සේ ඊට පස්සේ සර් P කියන්නේ ඉරිජන් මධ්‍යලක්ෂ හින්දා OPB කියලා කියන්නේ අංශක 90යි. OPB OPB විතරක් 90 වෙන්නේ. මෙයත් එහා පැත්තේ 90ක් වෙනවානේ. සමානයි OPA සමානයි 90යි. ඒකට හේතුව මොකක්ද? වෘත්තයකට ජායකට මධ්‍ය ලක්ෂයකට අඳින්න ලබන වේකාවෙන් ජායක මධ්‍ය ලක්ෂය හා ජායක මධ්‍ය ලක්ෂය හා කේන්ද්‍රය යා කරන රේඛාව ජායට ලම්බක වේ. ජායට ලම්බක වේ. හරි. ඊළඟට මොකද කරන්නේ? ඊට පස්සේ සර් OAP කෝණය කියලා කියන්නේ 90 එම නිසා OAP ත්‍රිකෝණයෙන් මේක තමයි අපි ගන්නෙ. OAP සමානයි 90 රින් x 90 අඩු කිරීම x. හේතුව අපිට කියන්න පුළුවන් ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ වල ඓක්‍යාංශක 180. අභ්‍යන්තර කෝණ ඓක්‍ය අංශක 180ක් වීම. ඊළඟට සර් වෘත්තයේ අරයන් සමාන හින්දා OB OA ට සමානයි. OA සමාන වෙනවා OB ට. තවද OA සමානයි OB එකම වෘත්තයේ අරයන්නේ එකම වෘත්තයේ අරයන්. ගත් හරි. ඊළඟට සර් PBO එකත් 90 රින x වෙනවා. එම නිසා PBO සමානයි 90 අඩු කිරීම x.
හේතුව සමාන පාදවලට සම්මුඛ කෝණ. ත්‍රිකෝණයක සමාන පාදවලට සම්මුඛ කෝණ සමාන වීම. හරි. ඊළඟට සර් එතකොට BOA කෝණය කියලා කියන්නේ 2x. අන්න හරි. දැන් මෙතන මෙයත් 90 අඩු කිරීම x වුණා. මෙයත් 90 අඩු කිරීම x වුණා. එතකොට මේ අපි සලකන්නේ දැන් BOA ත්‍රිකෝණය. BOA ත්‍රිකෝණයෙන් අපිට ගන්න පුළුවන් BOA කෝණය සමානයි අංශක 180 අඩු කිරීම දෙගුණයක් 90 අඩු කිරීම x. මේ ත්‍රිකෝණේ අභ්‍යන්තර කෝණ ඓක්‍ය අංශක 180 නිසා. දැන් මෙතන එනවා 180 අඩු කිරීම 180 එකතු කිරීම 2x. 180 ඉවත් වෙනවා මෙතන 2x එනවා. ඒ කියන්නේ මේ කෝණේ 2x. ඔව්. ඊළඟට සර් BCA කෝණය එතකොට අංශක x වෙනවා. අන්න හරි. ඊට පස්සේ මට ඉඩ මදි හින්දා මම උඩ පෙළිය මකනවා. ඔයගොල්ලෝ අවශ්‍යයි සටහන් කරගත්තා කියලා හිතනවා. නැත්නම් ආයි රූපේ මට අඳින්න බෑ. එතකොට වෙලා මදි නම් කියන්න. එම නිසා අපි කියනවා BCA සමානයි අපිට කියන්න පුළුවන් BCA සමානයි භාගයක් BOA. භාගයක් BOA ඒ හේතුව BCA. ඔව්. අපිට කියන්න පුළුවන් වෘත්ත ශාපයකින් කේන්ද්‍රය මත ආපාදිත කෝණය වෘත්තයේ ඉදිරි කොටස මත ආපාදිත කෝණයෙන් දෙගුණයක්. වෘත්ත ඡාපයකින් කේන්ද්‍රය මත ආපාදිත කෝණය වෘත්තයේ ඉතිරි කොටස මත ආපාදිත කෝණය මෙන් දෙගුණයකි. ඒ අදහස එන්න ඕන. දැන් අන්න අපිට එනවා එම නිසා BCA සමානයි භාගයක් 2x. BOA නේ 2x. ඒ කියන්නේ x. BCA. දැන් මොකද කරන්නේ? එතකොට සර් x කියන්නේ චතුරස්‍රයේ බාහිර කෝණය මේ කියන්නේ පාදයක් දික් කිරීමෙන් ලැබෙන බාහිර කෝණය හින්දා එතකොට ඊට අභ්‍යන්තර සම්මුඛ කෝණයට ඒක සමාන වෙන හින්දා ඒක වෘත්ත චතුරස්‍රයක්. ඒක මෙහෙම ගන්න ඕන නුවන්ක අපි ගන්න ඕන OACD චතුරස්‍රයේ DO පාදය P-tech දික් කිරීමෙන් POA බාහිර කෝණය ගොඩ නැගේ. එතකොට අන්න අපි කියනවා එම නිසා POA සමානයි DCA
සමානයි අංශක x නිසා දැන් ඇත්තටම මෙතන මේ පළවෙනි එකට උත්තරේ ඇවිල්ලා තියෙන්නේ මේකනේ ඔබෙන් පළවෙනියෙන්ම ඇහුවේ එතන ඉදි දෙකක් ගහලා තියන්න අහනවනේ ACD කෝණයනේ ACD කෝණය ACD කෝණය කියන්නේ BCA කෝණයම තමයි මෙතනට ඔබට පුළුවන් ACD කියලා දාන්න මෙතනින් පළවෙනි එක අපි ඉවර කරමුකෝ BCA කියන්නේ ACD කෝණය ACD කෝණය අංශක x වේ කියලා ලියලා ඒක ඉවර වෙන්න ඕන. ඊට පස්සේ PO DCA x නිසා අන්න අපි කියනවා මොකද්ද OACD වෘත්ත චතුරස්‍රයකි. හේතුව පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය ඊට අභ්‍යන්තර සම්මුඛ කෝණයට සමාන වේ. සම්මුඛ කෝණයට සමාන වේ. කාගේද චතුරස්‍රයක. චතුරස්‍රයක පාදයක් දික් කිරීමෙන් සෑදෙන බාහිර කෝණය ඊට අභ්‍යන්තර සම්මුඛ කෝණයට සමාන වෙන හින්දා මේක වෘත්ත චතුරස්‍රයක්. නැත්නම් ළමේ කායි මේක මෙතන x කියලා අරගෙන මෙයාව 180 අඩු කිරීම x කියලා අරගෙන මේක සම්මුඛ කෝණ පරිපූර්ණකයි කියලා ගන්නත් පුළුවන්. ඒක වැරදිත් නෑ. ඔන්න ඔය විදිහට තමයි මේක ගොඩ නැගෙන්නේ. ප්‍රමේයන් ගණනාවක් භාවිතා වුණා සමදිපාද ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණයික්‍ය ඊට පස්සේ ජායක මධ්‍ය ලක්ෂ්‍යය කේන්ද්‍රයයි ආකරණ රේඛාව ජායට ලම්බක වීම ඊට පස්සේ වෘත්ත ශාපිකින් කේන්ද්‍රය මත ආපාදිත කෝණය වෘත්තයේ ඉතිරි කොටස මත ආපාදිත කෝණයෙන් මෙන් දෙගුණයක් වීම මේ කාරණා ඊතර වෘත්ත චතුරස්‍ර සම්බන්ධ ප්‍රමේය ඔය කොහොම මෙතන යෙදුණා නේ හයි පුතා බොම් හොඳයි ඔන්න විදිහට තමයි 2016 ප්‍රශ්න පත්‍රයේ මේ වෘත්ත චතුරස්‍ර සම්බන්ධව ප්‍රශ්න කරලා තිබුණේ අනිකුත් සෑම අවුරුද්දකම ස්පර්ශ සම්බන්ධ කරලා තමයි තියෙන්නේ ස්පර්ශ ගැන අපිට කතා කරන්න වෙනවා ඒ පාස් පේපර්ස් වලට යන්න අපි දැන් අභ්‍යාසයේ පැත්තට යමු ඔව් අහන්න තියෙනවා නම් අහන්න So, okay, sir, मैं त्रिकोण देख अंग सम करला ත්‍රිකෝණ දෙක අංග සම කරලා ඔව් POB කියලා ගත්තොත් මධ්‍ය ලක්ෂ ඔව් ගන්න පුළුවන් ඔව් මෙතන ත්‍රිකෝණ දෙක අංග සම වෙනවා ඔයා මෙතන 90 කියලා අඳුර ගත්තද 90 කියලා අඳුර ගත්තා නම් කර්ණපායර්ථයේ අංග සම වෙනවා 90 නැතුව සර් මේ පාද තුන පාද තුනෙන් පායර්ථයේ අංග සම කරා එතකොට ඒ 90 මේ කෝණේ මෙතන සමානයි කියලා ගත්තානේ 90 අඩු කිරීම x මේ දෙන්න එලිම x ගත්ත අනුරූපාංග සමාන අනුරූපාංග වලින් මෙතනින් ඔහොම නේ එයාම මෙතනට x ගත්තා මෙතන 2x ගත්තා මෙතනට x ගත්තා හරි විනුක ඒක හරි වැරදි නෑ මේක පාදේ යටතේ අංග සම වෙනවනේ මේක මධ්‍ය ලක්ෂ්‍ය කියලා දීලා තියෙන නිසා ඒක හරි එතකොට අපි අභ්‍යාසයේ පැත්තට ගියොත් අපි ගමු අන්තිම ගාන වගේ හදන්න බලමු උත්සාහයක් ඔන්න ඔයගොල්ලෝ මම හිතන්නේ හදලා නැතුව ඇතිනේ මෙන්න මෙහෙම තියෙනවා ගැටලුව මාත් එක්කම ඇඳ ගන්න බලන්න ඉක්මනට බව පෙන්වීම තියෙනවා මෙහෙම වෘත්තයක් තියෙනවා මේ වෘත්තයේ වෘත්ත චතුරස්‍රයක් එනවා අන්තිම තව ලොකු කරන්න රූපේ මෙන්න මෙහෙම සර් ඔව් සර් මේ මම අයින් වෙනවා සර් මට ක්ලාස් එකක් තියෙනවා රෙකෝඩින් එක බලන්න මෙහෙම තියෙනවා ඔන්නම එතකොට
මෙතන P මෙතන S මෙතන T මෙතන R මෙතන Q. එතකොට මේ දුරවල් දෙක සමානයි. මේ පාද දෙක සමානයි. PQRS වෘත්ත චතුරස්‍රයක්. ඒක පැහැදිලි. PQQR සමානයි. ඒකත් හරි. RSST සමානයි. PS පාදයේ S තෙක් දික් කරලා තියෙනවා. PS පාදයේ T තෙක් දික් කරලා තියෙනවා. SRT කෝණේ අංශක 32යි. මෙතන අංශක 32යි. ඔයගොල්ලන්ගෙන් අහනවා ප්‍රශ්න දෙකක්. එකක් QRP ගේ අගය ඔබෙන් අහනවා. දෙක QS හා RT සමාන්තර බව පෙන්වන්න. සමාන්තර බව පෙන්වන්න තියෙනවා. QS හා RT සමාන්තර බව පෙන්වන්න තියෙනවා. ඒතර අපිට QS අඳින්න වෙනවා. QS right පටන් ගන්න බලන්න. මම මේ ගත්තේ අභ්‍යාසයේ අන්තිම ගාන. ඔබේ ඒ කියන්නේ කීයද අභ්‍යාසයේ? 21 අභ්‍යාසයේ අන්තිම ගාන. උත්සාහ කරා. අදල ඉවරලා මම දැනුවත් කරා. හැමෝම උත්සාහ කරන් කම්මැලි නම් වෙන්න එපා. ඔව්. සර් ඒ මේ 2S වලට නෙමෙයි නේද ඒ රේඛාව අඳින්න ඕන. QS RT තමයි සමාන්තර බව පෙන්වන්න තියෙන්නේ. නෑ සර් PR නේද රේඛාව තියෙන්නේ. PR වලත් රේඛාවක් තියෙනවා. තව එකක් තියෙනවා. මම මේ අමතරව මේක ඇන්දේ PR යා කරන්න තියෙනවා. මෙතන. කොහොමද? මේක අර මං කිව්වේ දෙවෙනි කොටසේ තියෙනවනේ QS. ඒකයි ඒ කියන්නේ. හරි සර්.
හරිද? ඉවර නැද්ද? සර් කියන්න පුතේ. සර් QRP අංශක 32යි. QRP අංශක 32යි. මෙයා 32යි. QRP කොහොමද 32 අපි ගන්නෙ? සර් SR ST ට සමාන හින්දා එතකොට STR කෝණෙත් අංශක 32ක් වෙනවා. SR ST ට සමාන ඉඳා මෙන්න මේ කෝණේ අංශක 32ක් වෙනවා. හරි. අපි ඒක ලියාගෙන යමු. ඔන්න දැන් මෙතන අගේ සොයන්න කියලා තියුණාට අපි පෙන්නන්න එපා අගේ හොයන විදිය. STR ත්‍රිකෝණයෙන් STR ත්‍රිකෝණයෙන් අපිට පුළුවන් STR සමානයි අංශක 32යි. ඔන්න මේකට හේතුවක් ලියමු SR සමානයි ST. ඊට පස්සේ ඊළඟට සර් RST කෝණය එතකොට 180න් 64ක් අඩු කරාම එනවා. RST සමාන වෙනවා එතකොට 180න් 32ව දෙකක් අඩු වෙනවා. ඒ කියන්නේ 180 අඩු කිරීම 64යි. ඒ කියන්නේ මෙතන 6යි 4න් 116යි. මේකටත් අපි ඕනනම් දාමු ත්‍රිකෝණේ අභ්‍යන්තර කෝණ ඓක්‍ය අංශක 180යි. හරි. මෙයා 180. ඊළඟට සර් PQRS කියලා කියන්නේ වෘත්ත චතුරස්‍රයක් හින්දා මෙයාව ගන්න පුළුවන් නේ. ඔව් සර් එතනට 116. එතකොට අපිට ගන්න පුළුවන් PSRQ වෘත්ත චතුරස්‍රයේ PQR සමානයි RST. හේතුව බාහිර කෝණය ඊට අභ්‍යන්තර සම්මුඛ කෝණයට සමාන වේ. වෘත්ත චතුරස්‍රය කියලා තියෙනවානේ මම. එතකොට PQR සමාන වෙනවා අංශක 116යි. ඊට පස්සේ
ඊළඟට සර් සමද්විපාද ත්‍රිකෝණයක සමාන පාද වලට සම්මුඛ කෝණ සමාන හින්දා QRP අංශක 32ක් වෙනවා. ඊට පස්සේ අපි ගන්නවා තා කිව්වා වගේ PQR ත්‍රිකෝණය. PQR ත්‍රිකෝණයෙන් අපි දන්නවා Q අපෙන් අහන්නේ QRP නේ. QRP සමානයි QPR සමානයි අංශක 116 180න් 116ක් අඩු වල දෙකෙන් බෙදනවා. 180න් 116ක් අඩු කරලා දෙකෙන් බෙදනවා. එතකොට මෙතන අපිට එනවා නැවත 64 බෙදීම 2. ඒ කියන්නේ 32යි. ඒ කියන්නේ QRP 32යි. මෙයා 32යි. වෙනත් විදිහකට කවුරු හරි ගත්තද? ඔය විදිහට තමයි ගන්න පුළුවන්. right. very good. එතකොට QSRT ට සමාන්තරයි කියලා කොහොමද ඔප්පු කරේ? සර් එකම වෘත්ත ඛණ්ඩයේ කෝණ සමාන හින්දා QPR කෝණයට QSR කෝණය සමාන වෙනවා. අනිවාර්යයෙන්. QRP ට මේ ඔයා කියන්නේ මෙන්න මේ කෝණ දෙක සමානයි. මේ දෙන්න. එකම වෘත්ත ඛණ්ඩයේ කෝණ. එහෙම නේද ගත්තේ? නෑ සර් QPR ට ඔයා මෙයාට ගත්තේ නේ. එතකොට මිත්‍ර කෝණ පරිපූර්ණකයි කියලාද ගත්තේ ඔයා? නැත්නම් ඒකාන්තර කෝණ වලින් නේ? ඒකාන්තර කෝණ. ඔව් මම මෙතන ගත්තේ අනුරූප කෝණ වලින්. F අකුර F අකුරෙන් ගන්නත් පුළුවන් මේ. එහෙම ගන්නත් පුළුවන්. පුතා කිව්වාගේ මෙතන 32 අරගෙන Z අකුර ඒකාන්තර කෝණ සමානයි කියලා නැත්නම් මිත්‍ර කෝණ පරිපූර්ණකයි කියලා ගන්නත් පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. නේ එකම වෘත්ත ඛණ්ඩයේ කෝණ තමයි මෙතන භාවිතාවේ. මෙතන 32. අනිත් අයට පැහැදිලි ඇති ඒගොල්ලොත් හදලා ඇති කියලා මම හිතනවා. එතකොට අවශ්‍ය දේවල් තියෙනවනේ ඉක්මනට සටහන් කරගන්න. මොකද මට මේක රූපේ තියෙන තැනම හදන එක තමයි ලේසි. එතකොට අපිට මෙහෙම ගන්න පුළුවන්. දෙවෙනි කොටසට මම මෙහෙම ගත්ත හින්දා මම ගන්නම් PSQ සමානයි PRQ. අංශක 32යි එකම වෘත්ත ඛණ්ඩයේ කෝණ. එකම වෘත්ත ඛණ්ඩයේ කෝණ. ඒක එනවා. එම නිසා අපිට කියන්න පුළුවන් SQ සමාන්තර වෙනවා RT ට හේතුව අනුරූප කෝණ සමාන නිසා. අනුරූප කෝණ සමාන නිසා. අනුරූප කෝණ සමාන නිසා නැත්නම් මෙතන මෙහෙම ලියන්න පුළුවන් PSQ සමානයි STR. STR සමානයි 32යි. ඒ හින්දා මේක අනිවාර්යෙන් සමාන්තර වෙනවා. right. ඒ අපි අභ්‍යාසයේ අන්තිම ගාන හැදුවේ. අභ්‍යාසයේ අන්තිම ගාන. අපි ඊට පෙර ගැටලුවක් පොඩ්ඩක් බලමු. මම දැන් මේ අභ්‍යාස පැත්තට ආවියා. එතකොට ඒකේ දෙවෙනි ගාන, හයවෙනි ගාන අපි දැන් යටේ ඉඳන් යන්නේ. හයවෙනි ගානට එන්න හදයි. බලමු මේකත් ඔයගොල්ලෝ උත්සාහ කරන්න බලන්න. කාට හරි තේරෙන්නේ නැත්නම් ඒ එක්කම ප්‍රශ්න කරන්න සද්ද නැතුව ඉන්න එපා. විසියක දෙක අභ්‍යාසයේ තුන්වෙනි ගානේ හතරවෙනි කොටස 21 දෙක අභ්‍යාසයේ 21 දෙක අභ්‍යාසයේ කවුද සෙව්මිනි කියන්න බලන්න මට මේක පැහැදිලි නෑ වෙලා තියෙන්නේ 21 දෙක අභ්‍යාසයේ තුන්වෙනි ගානයි හතරවෙනි ගානයි පොඩ්ඩක් කියලා දෙන්න කියලා තියෙනවා. තුන්වෙනි ගානයි හතරවෙනි ගානයි. අපි ඒක පොඩ්ඩක් බලමු එහෙනම්. 21 දෙක අභ්‍යාසයේ තුන්වෙනි ගාන. ඔව්. 21 දෙක අභ්‍යාසයේ තුන්වෙනි ගාන තමයි ඔන්න දැන් මම කියලා දෙන්න හදන්නේ.
ඔගොල්ලෝ සම්බන්ධ කරගෙන. එතකොට මේක කියනවා ABCD වෘත්ත චතුරාර්ශයේ AC යා කර ඇත. ABCD වෘත්ත චතුරාර්ශයක්. මෙහෙම ABCD වෘත්ත චතුරාර්ශයේ AC යා කර ඇත බව පෙන්වන්න. අපි ගමුකෝ A B C D මොතේනා A B C D වෘත්ත චතුරාර්ශයේ ABCD AC යා කරලාලු AC මෙහෙම යා කරලාලු ඔන්න අපිට ඔප්පු කරන්න තියෙන්නේ BAC මෙන්න මේ කෝණයයි ADC කෝණයයි ADC කෝණය අඩු කිරීම ACB බව. ලියමු. අපිට ඔප්පු කරන්න තියෙන්නේ BAC සමානයි ADC අඩු කිරීම ACB බව. ඔන්න ඔක තමයි ඔප්පු කරන්න තියෙන්නේ. BAC සමානයි ADC අඩු කිරීම ACB බව. BAC මොකද කරන්නේ? පුංචි නිර්මාණයක් කරන්න මෙතන. මේක පොඩ්ඩක් යා කරන්න. මේව යා කරන්න. BAC මේ කෝණය. ADC අඩු කිරීම ACB බව. මේ කෝණයට සමානයිනේ. මේ කෝණයට සමානයි. අපිට කියන්න පුළුවන් රූපයට අනුව ACB සමානයි ADB. අංක 1 කියලා ගන්නවා. හේතුව එකම වෘත්ත කණ්ඩේ කෝණ. එකම වෘත්ත කණ්ඩයේ කෝණ. හරිනේ. මේ දෙන්න සමානයි. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් නේද මේකේ මෙයාට සමානයි. ඒතකොට මෙයා ACB වෙනවා. එතකොට සර් BDC කෝණය BAC කෝණයට සමාන වෙනවා. ඊළඟට එතන තියෙන්නේ මෙයා සමානයි මෙයාට. BAC කෝණය සමාන වෙනවා BDC කෝණයට. BDC කෝණය. දැන් මම BDC ඒකටත් හේතුව එකම වෘත්ත කණ්ඩේ එම. නමුත් තවද BDC කියන්නේ ADC අඩු කිරීම ADB. ABC ගෙන් ADB අඩු වුණාමනේ BDC හැදෙන්නේ. නේ? මේක 2. ඊට පස්සේ අපිට ගන්න පුළුවන් 1 හා 2ට අනුව BDC සමානයි
ADC අඩු කිරීම ADB වෙනුවට දානවා මම කවද ACB වේ ACB වේ දෙක හා තුනට අනුව එක හා දෙකට අනුව ඊට පස්සේ දැන් මේක තුන්වෙනි එක කියලා ගත්තොත් එහෙමනම් තුනෙන් අපිට ගන්න පුළුවන් එහෙනම් BAC සමානයි BDC වෙනුවට කාවද දන්නේ මම මෙතන BDC නේ ඒ BDC වෙනුවට දානවා ADC අඩු කිරීම ACB වේ සෙව්මිනේ කතා කරන්න හරිද පැහැදිලිද මේ කෝණේ මෙයාට සමාන එක මූර්ත කණ්ඩයක් කෝණ මෙයා මෙයාට සමාන එක මූර්ත කණ්ඩයක් කෝණ ඊට පස්සේ අපි මෙතන ලොකු ADC ගෙන් මෙයා අඩු කරලා මෙයාව ගත්තා එතකොට මේ දෙන්න සමානයි ඒ අනුව අපි 180 අඩු කිරීම ADC අඩු කිරීම ACB කියන කාරණාව ගත්තා එක මූර්ත කණ්ඩයක් කෝණ හතරවෙනි ගානත් අහලා තිනවා ඒකත් බලමු අවශ්‍ය අය සටහන් කරගන්න හතරවෙනි ගාන බලමු ඒකේ හතරවෙනි ගාන තියෙන්නේ මේ විදියට හතරවෙනි ගාන වෘත්ත චතුරස්‍රයක් තියෙනවා වෘත්තයක් ඔය විදියට ඒකේ ABCD වෘත්ත චතුරස්‍රයේ ABCD වෘත්ත චතුරස්‍රයේ ABCD වෘත්ත චතුරස්‍රයේ ABCD වෘත්ත චතුරස්‍රයේ 22 2 හතරවෙනි ගාන ABD මෙතන යා වෙන්න ඕන ඒක කියනවා ABD එකතු කිරීම ABD එකතු කිරීම ADB මේ දෙන්න ADB සමානයි DCB නම් ABCD ලක්ෂ එකම වෘත්තයක් මත පිහිටන බව. මේක වෘත්තයක් මත පිහිටන බව. වෘත්ත චතුරස්‍රයක් බව පෙන්නනවා. මෙහෙම වෙනවා නම් ABCD ලක්ෂ එකම වෘත්තයක් මත පිහිටන බව. ඒ කියන්නේ මේ කෝණයයි එකතුව DCB ට සමානයි මෙයාට. සමානයි. නේ මේ දෙන්නගේ එකතුව. මෙයා x නම් මෙයා y නම් මේ x එකතු කිරීම y මෙයා x එකතු කිරීම y. මෙයා x මෙයා y නම් මෙයා x එකතු කිරීම y. ඉතින් දුව මේක අපිට ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණයිකයෙන් ගන්න පුළුවන්. ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණයික 180 ඉඳ මෙයා එන්නේ පුතා 180 අඩු කිරීම x ධන y. තේරුණාද? එතකොට මේ සම්මුඛ කෝණ දෙක බලන්න. සම්මුඛ කෝණ දෙක ගත්තාම එතකොට චතුරස්‍රයේ 180 අඩු කිරීම x ධන y ඊට පස්සේ එකතු කිරීම x ධන y.
සම්මුඛ කෝණ දෙක ගත්ත ගමන් මේ දෙන්න ඉවත් වෙලා අංශක 180 හැදෙනවා. ඒ කියන්නේ සම්මුඛ කෝණ පරිපූරකයි. සම්මුඛ කෝණ පරිපූරකයි කියන්නේ මේ චතුරස්‍රයේ වෘත්ත චතුරස්‍රයක් බවට පත් වෙනවා. තේරුණා? අපි ගන්නවා මේක බීජගණිතයට සම්බන්ධ කර ගැනීම තමයි වඩාම හොඳ. අපි මේ කෝණේ x කියලා ගන්නවා මේ කෝණේ y කියලා ගන්නවා අපිට දීලා තියෙන දත්තය අනුව මෙයා x ධන y වෙනවා. ඊට පස්සේ ඔයා ගන්න ADB ත්‍රිකෝණේ අභ්‍යන්තර කෝණයිකයේ අංශක 180 හින්දා 180න් අපි x ධන y ගේ අගේ අඩු වෙලා 180 අඩු කිරීම x ධන y තමයි මෙයා හැදෙන්නේ. ඊට පස්සේ චතුරස්‍රයේ මේ සම්මුඛ කෝණ යුගලේ එකතුව ගත්තා 180යි ඒ හින්දා මෙයා වෘත්ත චතුරස්‍රයක් වෙනවා. අන්න එහෙම තමයි ඒක සඳහන් කරන්න වෙන්නේ. පැහැදිලි? ඒ විදිහට ගන්න. තව මේ වගේ ඔබට අපහසු වෙච්ච ගැටලු තියෙනවා නම් අහන්න. ඒ වගේම කතා කරන්න තේරෙනවා නම් මැසේජ් එකක් හරි දාන්න. අපි අභ්‍යාසයේ 6 වෙනි ගානට යමුකෝ බලන්න. මම හිතනවා ඔයගලන්ට මේක තේරෙන්නේ නැති කියලා. මෙන්න මෙහෙම තියෙනවා ඉක්මනට අඳින්න. මෙහෙම තියෙන පුතා මේ චතුරස්‍රයක්. ඔන්න. මෙතන යා වෙනවා. මේ පාද දෙක සමානයි. මේ පාද දෙක සමානයි. මෙතන T. මෙයා P. මෙයා S. මෙයා R. මෙයා Q. ඔබට කියනවා PRS. PRS සමානයි දෙගුණයක් QRP. QRP නම් PRS කෝණය කියන්නේ මෙන්න මේ කෝණය QRP වගේ දෙගුණයක් නම් ප්‍රශ්නාංක 1 PSRQ වෘත්ත චතුරස්‍රයක් බව PSRQ වෘත්ත චතුරස්‍රයක් බව පෙන්වන්නලු. දෙවෙනි එක QPT කෝණයයි PRS කෝණයයි අතර අනුපාතය 3:2 බව පෙන්වන්න. ඔන්න ඔය දෙක. QPT බාහිර QPT PRS 3:2 බව. උත්සාහ කරන්න බලන්න. Sir. හදලා ඉවරද? ඔව් සර්.
අපිට මේක බීජගණිත පැත්තට යමු වුණා නම් ලේසි ගොඩන්නේ. ඔව් සර්. කොහොමද ගත්තේ? අපි ගමු මේක x කියලානේ. QPRS QRP කෝණේ x කියලා ගත්තා නන්නේ. එහෙමද ගත්තේ තියෙන්නේ? ඔව් සර්. මෙයාව x කියලා ගත්තොත් PRS වෙන්නේ 2x. එතකොට මේ පාද දෙක සමානින්ද මෙයාත් 2x වෙනවා. නේ? ඔව් සර්. මෙයා x ඉඳ මෙයා x වෙනවා. ඊට පස්සේ මෙයා එනවා 180 අඩු කිරීම 2x. එතකොට මේ දෙන්නගේ එකතුව 180යි. එතකොට මෙයා වෘත්ත චතුරස්‍රයක් කියලා. එහෙම වෙන්නේ දිලංක ගත්තේ. නුවංක ගත්තේ නේ. ඔව් සර්. ඊළඟට අපිට QRT QPT නේ මෙයා. ඔව්. මෙයා එතකොට 3x වෙනවනේ. මේ බාහිර කෝණයට සමානයි. PRS ඉතින් 392 එනවනේ ඉබේමනේ. ඔව් සර්. දැක්කනේ බීජගණිතයට අපි යොමු වුණු ගමන් ඒක පහසු වුණා. එතනින් තමයි ටර්නින් පොයින්ට් එක මෙතන. නැත්තම් මේව දාගෙන ගියා නම් ටිකක් සංකීර්ණයි. අපි එතකොට කොහොමද ලියන්නේ මේක? අපි ආරම්භය ගන්නෙ මෙහෙමයි. අපි කියනවා Q මෙතනින් තමයි ගන්නෙ QRT රූපයට අනුව QRP සමානයි අංශක x ලෙස ගනිමු කියලා. එතනින් තමයි ආරම්භය ගන්න. ඒ නිසා අපි ඊට පස්සේ කියනවා PRS සමානයි 2x. ඒකට හේතුව PRS සමානයි 2 ගුණයයි QRP බව දී ඇත. ඊට පස්සේ ඉතින් මෙයාව ලිව්ව 2x කියලා මේ පාද දෙක සමාන හින්දා මෙයාව ලිව්වා. ඊට පස්සේ මේ දෙන්න එකතු 180 මේ මෙතන එක ත්‍රිකෝණේ කෝණයයි එකෙන් අඩු කරලා ගත්තනේ. මම ලියන්න ඕනද නෑනේ. මෙතන ත්‍රිකෝණේ කෝණයි 180 ඒ හින්දා මෙතන 180 අඩු කිරීම 2x කියලා ගත්තා. ඊට පස්සේ මේ සම්මුඛ කෝණය වල එකතුව ගත්තා. එතකොට 180 වෙනවා. ඒ නිසා මේ චතුරස්‍රයේ වෘත්ත චතුරස්‍රයක් වේ කියලා අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන QPT 3x කියලා ගත්තා. බාහිර කෝණය ඊට අභ්‍යන්තර සම්මුඛ කෝණය අගයට සමානයි. ඊට පස්සේ මෙතන මේ විදිහටම QRT වෙනුවට 3x දැම්මා. PRS වෙනුවට 2x දැම්මා. x කෙන් බෙදුවා. එතකොට 3 අභ්‍යාසයේ අන්තිම ගාන හැදුවා. ඊට පෙර ගානක් තමයි ඔය හැදුවේ. ඉතින් දරුවනි වෘත්ත චතුරස්‍රය සම්බන්ධව කාරණා අපි කලින් කතා කරේ අමතර කරුණුත් එකතු කරා. පෙළ පොතේ ඔයගොල්ලන්ට ඉස්මතු කරලා තියෙන්නේ වෘත්ත චතුරස්‍රයක් බව පෙන්වන්න එක කරුණක් පමණයි. ඒ තමයි සම්මුඛ කෝණ පරිපූර්ණක වීම ගැන විතරයි කතා කරන්නේ. නමුත් අපි කතා කරපු අවස්ථා දෙක වළංගුයි, ගැටලුවක් නැහැ. ඒව භාවිතා වෙනවා යුක්තික ජ්‍යාමිතියේ. එහෙනම් වෘත්ත චතුරස්‍රය සම්බන්ධ අභ්‍යාස ටික ආවරණය කරලා තියාගන්න. මම අද හවසට එන්නේ ස්පර්ශක පාඩමට. ස්පර්ශක කතා කරාම අපිට වෘත්ත ස්පර්ශක අපි කතා කරාම ඊට පස්සේ අපිට සම්පූර්ණ අර පාස් පේපර්ස් වල එන ගැටලුවකට යන්න පුළුවන්. මොකද පාස් පේපර්ස් ගණන් වල වැඩිපුර ස්පර්ශකත් එක්ක සම්බන්ධ කරලා තියෙනවා. එහෙනම් අපි ස්පර්ශකත් අපි අද රාත්‍රියේ කතා කරමු. එතකොට අපිට වෘත්ත සම්බන්ධ ප්‍රමේයන් වලින් තව ඊට පස්සේ අවසාන එක ප්‍රමේයක් තියෙනවා. ඒකාන්තර වෘත්තකණ්ඩේ ප්‍රමේය. ඒක අපි ස්පර්ශක හා සම්බන්ධව ඉන්නේ. අපි ඒකට සාවරණය කරගමු. අපේ අභිප්‍රාය ඉතා ඉක්මනින් විෂය නිර්දේශයේ සීළු කොටස ආවරණය කරගෙන ඊට පස්සේ සාමාන්‍ය පෙළ ආකෘතියට අදාළ ප්‍රශ්න පත්‍ර වලට මුහුණ දෙන්න තමයි සූදානම. මොකද අසම්පූර්ණ දැනුමකින් අපි පේපර්ස් වලට ගියාට වැඩක් වෙන්නේ නැහැ. එතකොට අපිට නිවැරදි තක්සේරුවක් ගන්න බෑ. එහෙනම් මගේ අරමුණ වෙන්නේ ඔබට ඉතා ඉක්මනින් මේ කාරණා ටික සම්පූර්ණ කරලා වැඩි කාලයක් පේපර්ස් වලට යොමු කරන්න හදන්නේ. ඒ හින්දා ඔයගොල්ලෝ කම්මැලි නැතුව මේ මම මෙච්චරයි මට ඕනේ ඔයගොල්ලෝ මේ පෙළ පොතේ ගණන් ටික මුලින්ම හදන්න. පෙළ පොතේ ගණන් එකක්වත් අතාරින්න එපා හදන්න. හදලා අමාරුවෙන් මාක් කරලා ඒව අහලා විසඳගමු. එතකොට තමයි මේ මොකද පෙළ පොත තමයි මූලික වෙන්නේ.
පෙළ පොතෙන් තමයි ওই සීළු කාරණා ඒ කියන්නේ ඔයගොල්ලෝ විභාගයට අදාළ ප්‍රශ්න පත්‍රය සකස් කිරීමේදී අවශ්‍ය කරුණු ලබා ගන්නේ පෙළ පොත. අනිත් එක මාර්ගෝපදේශය ওই දෙක තමයි. ඒ හින්දා ඒ ගැන දැඩි අවධානයක් යොමු කරන්න. එහෙනම් පුතා අද අපි මෙතන නවත්තමු උදේවරුව. ආයි මම ඊයේ මට පන්තිය කරන්න බැරි වෙච්ච එකයි අද මම ගත්තේ. අද රාත්‍රියේ අපි සුපුරුදු පරිදි පස්වරු 8ට මුණ ගැහෙමු. ආයිබෝවන්. මොනවා හරි අහන්න තියෙනවනම් කතා කරන්න.